හැම කෙනෙක්ම පිළිගන්නවා CSC Investing YouTube channel එකට. ඉතින් සුපුරුදු පරිදි අද මේ ගෙන්නෙත් Atrad platform එක ගැන කතා කරන වීඩියෝ series එකේ මෙන්න මේ client tab එක ගැන කතා කරන වීඩියෝ එක. ඉතින් මේ client tab එකේ තියෙන features ටික මොනවද කියලා අපි මේකේ කතා කරමු. මුලින්ම මතක් කරන්න අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම කලින් වීඩියෝ ටිකේ අපි කතා කරා මේ dashboard එකේ තියෙන දේවල්, මේ watch tab එක, market කියන එක, orders කියන එක, මේ දේවල් ටික අපි විස්තර කරා. එතකොට order management කියන එක, foreign order management. ඉතින් අපිට ඒක අදාළ වෙන්නේ නැති නිසා අපි ඒක කතා කරන්නේ. ඉතින් අද බලමු අපි මේ client කියන එකේ මොනවද තියෙන features ටික කියලා. එහෙනම් subscribe කරන්න තියා subscribe කරන්න, bell button එක click කරන්න. එතකොට මේ වගේ වීඩියෝ අපි ගෙද්දී ඔයාලට notification එකක් එනවා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම account statement එකට ගියපුවම පෙන්නනවා අද දවස් තුල අපි කරපු ගනුදෙනු වල විස්තර ටික. මෙතන පේනවා ඇති open balance එක තියෙනවා. මේ OP කියලා තියෙන open balance එක අද දවසේ මේ ගාන තියෙනවා. ඊට පස්සේ අපි purchase කරා PLC. ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එකෙත් මම ඒ ටික තමයි පෙන්නුවේ. shares 10ක් buy කරලා තියෙනවා. ඉතින් එතකොට මෙතන cost එක තියෙනවා 122.36ක්. ඊට පස්සේ අපේ balance එක 603ට වැටෙනවා. ඉතින් ඒ ටික තමයි මේ account statement එකේ පෙන්නන්නේ. ඊට අමතරව ආය share එකක් buy කරලා තියෙනවා. එතන 12.24ක් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ආය buy කරලා තියෙනවා ආය shares 10ක් 12 ගානේ. ඒකට 121ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ cost අඩු වුණාම 470.40ක් තමයි මෙතන balance එක පෙන්නන්නේ. ඉතින් උතන පේන ඇති buying power එක පෙන්නනවා. ඒ විදිහටම ඒ ගාන. එතකොට අපිට ඕන නම් මේක දිනේ වෙනස් කරලා අපිට බලා ගන්න පුළුවන් අපේ පසුගිය dataත් එක්කම. එතකොට මෙතන investment advice එක නම තියෙනවා. account number එක නම විස්තර ඒ ටික තියෙනවා. වැඩි යමන්න අපි ඊළඟට කතා කරමු මේ තියෙන portfolio කියන එක. හරි. portfolio කියන එකට ගියපුවාම මේ විදිහට පෙන්නනවා අපේ තියෙන share ඔක්කොම ටික කොච්චරක් තියෙනවද ඒ ඔක්කොම විස්තර ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන මේ තියෙන්නේ මොනවද කියලා පොඩ්ඩක් පැහැදිලි කරන්න. මුලින්ම මේ portfolio එකේ අපේ නම විස්තර ඒ ටික තියෙනවා. ඊට පස්සේ මෙතන buying power එක පෙන්නනවා. ඒ දේවල් ටික තියෙනවා. ඊට පස්සේ මෙතන security එක තියෙනවා. ඒ කියන්නේ මේ share එකේ code එක තියෙනවා. මෙතන quantity එක තියෙනවා. කොච්චර ප්‍රමාණයක්ද කියලා. ඊට පස්සේ share holding එක percentage එකක් විදියට. ඒ කියන්නේ මේ portfolio එකෙන් මේ PLC කියන එක 9%ක් තියෙනවා. VPEL එක 90%ක් තියෙනවා. හරි. ඒ විදිහට මේ portfolio එකෙන් අදාළ share එක කොච්චර ප්‍රමාණයක්ද කියන එක තමයි මේකෙන් කියන්නේ. ඊට පස්සේ average price එක තියෙනවා 12.42යි. ඒ කියන්නේ මේ VPL එකෙත් තියෙනවා මේ තියෙන average price එක. එතකොට average price එක කොහොමද calculate කරන්න කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ ගැන දැනුමක් අවශ්‍යයිට ඒක බලන්න පුළුවන්. ඊට පස්සේ break even share price එක තියෙනවා. break even share price එක කියන්නේ මේ ගත්ත shares ටික දැන් අපි විකුණනවා නම් loss එකක් නැතුව විකුණන්න පුළුවන් උපරිම මිල තමයි මෙතන පෙන්නන්නේ. මෙතන පේනවා ඇති average price එක 12.42ක් තියෙද්දි break even share price එක තියෙනවා 12.56ක්. මේ average price එකට වික්කොත් මොකද වෙන්නේ? අපිට තවත් cost එකක් add වෙනවා. විකුණද්දී මේ transaction cost එක add වුණාම අපිට මේ 12.42 වැටෙන්නේ නැහැ. ඊට වඩා අඩු ගාණක් තමයි වැටෙන්නේ. ඒ තමයි මේ break even price එකෙන් පෙන්නන්නේ අපි විකුණන්න ඕනේ කීයද කියලා. ඉතින් අපි 12.56ටවත් වික්කොත් තමයි මෙන්න මේ average price එක cover කරගන්න පුළුවන් loss එකක් නැතුව. හරි. ඒක තමයි මේ BES price එකෙන් පෙන්නන්නේ. ඊට පස්සේ total cost එක. එතකොට මම මේ මෙතන PLC එකේ total cost එක තමයි මෙතන පෙන්නන්නේ කීයක්ද කියලා. ඒ කියන්නේ මෙලදී ගත්ත වැයට සම්පූර්ණ මුදල. එතකොට traded price එක මම අරන් තියෙන්නේ 12.20 ගානේ. sorry මෙතන traded price එක කියන්නේ එතකොට මේ වෙලාවේ trade කරන price එක. එතකොට 12.20 ගාන තමයි trade වෙන්නේ market value එක. ඒ කියන්නේ මේ දැන් මිලත් එක්ක
මේ තියෙන ෂෙයා වල වටිනාකම තමයි මාකට් වැලියු එක වෙන්නේ. අතට හෝල්ඩින් එක. හෝල්ඩින් එකේ මෙතන percentage එකක් විදිහට පෙන්නනවා. මේ පෝර්ට්ෆෝලියෝ එකෙන් කොච්චරක්ද කියලා මේ හෝල්ඩින් එක. මේ සම්පූර්ණ මුදලත් එක්ක සලකපුවාම PLC එකේ මාකට් හෝල්ඩින් එක 14% කියලා පෙන්නනවා. සෙල්ස් කමිෂන් එක. එතකොට මේ බ්‍රෝකර් ෆීස් එක තමයි මෙතන පෙන්නන්නේ. ඒ කියන්නේ ට්‍රාන්සැක්ෂන් කොස්ට් එක කොච්චරද කියලා. එතකොට සෙල් ප්‍රොසීඩ් කියන්නේ මේ වන්න මෙතන මාකට් වැලියු එක දැන් 12.20 ගන්න වික්කොත් 2696ක් පෙන්නනවා. එතකොට සෙල් ප්‍රොසීඩ් කියන්නේ අපි මේක වික්කොත් ඇත්තටම අපිට හම්බෙන්නේ 2666යි. බලන්න මෙන්න මේ කොස්ට් එක අපි මේ වික්කට පස්සේ අපිට සිද්ධ වෙන ට්‍රාන්සැක්ෂන් කොස්ට් එකේ අපිට අතර ලැබෙන මුදලේ එකතුව මෙන්න මේ මාකට් වැලියු එකට සමානයි. පැහැදිලි දන්න මං කියප එක ඉතල බලන්න මේ කියන්නේ දැන් තියෙන මේ වටිනාකම තමයි මේ 2696.20. ඒකෙන් මෙන්න මේ ට්‍රාන්සැක්ෂන් කොස්ට් එක අඩු කරපුවම මෙන්න අපිට අතර ලැබෙන ගාණ මේ හරියට එනවා. එතකොට මේක මේ ග්‍රීන් එකක්ද ලොස් එකක්ද කියලා පෙන්නනවා. ඉතින් මගේ ඇවරේජ් ප්‍රයිස් එකත් එක්ක බලපුවම මේක ලොස් එකක් දැන් වික්කොත්. මේ ලොස් එක ප්‍රමාණය තමයි පෙන්නන්නේ. එතකොට ඒක සීරි කොච්චරද කියලා පෙන්නනවා. එතකොට මේ ටුඩේ කියන අද දවසේ මම ගත්ත ෂෙයා ගත්තට පස්සේ පොඩ්ඩක් අප් වෙලා තියෙනවා. එතකොට අද දවසේ කරපු මේ ට්‍රේඩ් වලින් රුපියල් 44.20ක තමයි ලාභය තියෙන්නේ. මම හිතන්නේ පැහැදිලිද කියලා හිතනවා. ඊළඟ බලමු. ස්ටොක් හෝල්ඩින් එක. ඉතින් මෙතන අපිට සිකියුරිටි එක තෝරපුවාම ඉස්සෙල්ලත් පෙන්වනවා මේ හෝල්ඩින් එකේ ප්‍රමාණය. ඉතින් මෙතනත් අපිට ඕන විදිහට සිකියුරිටි එකක් තෝරලා ඒකට අදාළව මේ ඩේටා ටික එනවා. අපේ account name එක, client name එක, account number එක, client name, quantity එක, holding එක, average price මෙන්න මේ විදිහට මේ විස්තර ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. total cost එක කොච්චරද, trader price එක, market value එක, මේ වික්කොත් වෙන ගාන. ඉතින් අපි කලින් මේ ටික දැන් කතා කරා. ඒ ඩීටේල් ටිකම තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ අපි මේකට යමු account summary එකට. account summary එකේ නම, address එක, advice එක නම, telephone number එක තියෙනවා. එතකොට බලමු මෙතන තියෙනවා total cost of portfolio. ඒ කියන්නේ මගේ සම්පූර්ණ portfolio එකේ cost එක කොච්චරද කියලා. ඉතින් total value of the portfolio ඒ කියන්නේ දැන් මේ තියෙන shares දැන් මේ තියෙන මිලට වික්කොත් ඒ වගේ වටිනාකම. එතකොට මේ වික්කහම එන loss එකක්ද gain එකක්ද කියලා තමයි මෙතන පෙන්නන්නේ. එතකොට මේවා වික්කොත් එහෙම 1044ක loss එකක් තියෙන්නේ. එතකොට cash balance cash කොච්චර ඉතුරුලා තියෙනවද කියලා මෙතන පෙන්නනවා. එතකොට buying power එක 466ක් පෙන්වනවා. ඇත්තටම මේ cash balance එක මේ buying power එකට සමාන වෙන්න ඕනේ. මේව නොවෙන්නේ අපි order එකක් දාලා තියෙනවා. එතකොට මේ market close වුණාට මම GTC order එකක් දාලා තිබ්බ කලින් ඒක තාම active එකේ තියෙන්නේ. එතකොට order එක. ඒ නිසා තමයි මෙතන මේ රුපියල් පොඩි ගානක මේ gap එකක් පෙන්වන්නේ. හරි. මේ තියෙන්නේ ඒක තමයි total pending buy order value. මෙන්න මේ 4 තමයි මේ මෙතන gap එක තියෙන්නේ. හරි. එතකොට මේ margin name use වෙලා නම් තමයි මේවා පෙන්වන්නේ. එතකොට මේ cash block amount එක මේ block විදිහට පෙන්වන්නේ මේ order එකේ දැන් active order එකේ තියෙන ප්‍රමාණය. එතකොට මෙතන තියෙනවා pre order limit. ඒ දේවල් ටික limits පෙන්වනවා. ඒ ටික තමයි මම හිතන්නේ ඔයාලට වැදගත් වෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා change password ගියාට පස්සේ අපේ තියෙන password එක current password එක enter කරලා අලුත් password එක enter කරනවා. ඊට පස්සේ confirm password එක ඒකම අපව හරියට ඇතුළත් කරලා password change කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ client inquiry වලට ගිහම inquiries තියෙනවා නම් පෙන්නනවා. ඒ දේවල් ටික බලා ගන්න පුළුවන්.
අවසානයේ change client information ඉතින් මෙතන ටෙලිෆෝන් නම්බර් ඊමේල් නම්බර් තමයි වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම වෙනස් කරලා බලන්නේ. එහෙම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පොඩ්ඩක් try කරලා බලන්න. මෙතන උඩට security question එක අහනවා. ඔතන ඒක දෙන්න ඕනේ. හරි. ඒ ටික තමයි විශේෂයෙන් මේකේ කතා කරන්න තියෙන්නේ. අපි එහෙනම් ඊළඟට මේ chart tab එකේ මොනවද තියෙන්නේ කියලා විස්තරාත්මකව කතා කරමු. එහෙනම් හැම කෙනෙක්ටම බොහොම ස්තුතියි වීඩියෝ එක බලුවට. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැතිව subscribe කරන්න. එහෙනම් හැමෝටම ස්තුතියි.